අද අපේ ජනවාරි මාසයට අදාළ බර්ත්ඩේ ෆන්ක්ෂන් එක තිබ්බා. ඒ බර්ත්ඩේ ෆන්ක්ෂන් එකේ මාත් එක්ක බර්ත්ඩේ එක සමරපු සියලුම සේවක සේවිකා මහත්මීන්ට මං මුලින්ම හැපි බර්ත්ඩේ කියලා මේ විශ් කරනවා. ඒ වගේම තමයි මේ අවස්ථාව අප හට ලබා දීපු අපේ ATG සමූහ ව්‍යාපාරයේ මේ ෆසාල් ආබ්දීන් මැතිතුමාට විශේෂයෙන් ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම තමයි මෙවැනි අවස්ථාවට අපිට උපකාර කළ අපගේ ආයතනයේ කළමනාකාරීත්වය සියලුම දෙනාට මං ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම තමයි අද දවස විශේෂ දවසක් කරා අපේ ජීවිතේ උපන්දිනයේ අපිට අමතක වෙලා යන්න නොදී ඒට වටිනාකමක් දුන්නු අපේ ආයතනයට මං මගේ හදවතින්ම ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම තමයි අපිට ද්‍රව්‍යමය තෑග්ගක් සහ මූල්‍යමය තෑග්ගකුත් ලබා දුන්නා. විනෝද ක්‍රීඩාත් ගොඩක් කරා. අපි ගොඩක් අද සතුටු වුණා. මේ වැනි වටිනාකමින් යුත් දවසක් අප හට ලබා දීම වෙනුවෙන් අපේ ආයතනයට සියලුම දෙනාට අපිට සහයෝගය දුන් සියලුම දෙනාට ගොඩක් ස්තුතියි කියලා කියන්න කැමතියි. ඉතින් අද දවසේ අපේ උපන්දින සාදය පැවැත්වුවා. ගොඩක් සතුටුයි, මොකද ආයතනය අපි වෙනුවෙන් කාලයක් වෙන් කරලා ඉතාමත් කැපකිරීමෙන් හරි ලස්සනට සරසලා අපි අගය කරනවට. ඒ වගේම මම දැන් මේ ආයතනයට ඇවිල්ලා අවුරුද්දක් 20 පිරෙනවා. ඒ අතරතුර ඇති මේ ලස්සන මතක ගොඩාක් ලස්සනයි. අපේ ATG කළමනාකාරීත්වයට ගොඩාක් ස්තුතිවන්ත වෙනවා. බර්ත්ඩේ ෆන්ක්ෂන් එකේ ගේම්ස් තිබ්බා. ඒ වලින් අපි ජයග්‍රහණය කරා. තෑගි ලැබුණා. උපන්දින වෙනුවෙන් අපිට තෑගි හම්බුණා. ඉතින් මේවා තව තවත් කරන්න ATG Ceylon ආයතනය වගේම අනිකුත් ආයතනවල වැඩ කරන සෑම දෙනාටම සතුටු වෙන්න මේ වගේ වැඩ තව තවත් කරන්න ශක්තිය ධෛර්යය ලැබෙන්න ප්‍රාර්ථනා කරනවා.